ඒකට කියන්නේ පවුල් බර කියලා. පවුල් බර. පවුල් බර කියලා කිව්වට ඇත්තටම පවුල කියන්නේ බරක් නෙවෙයි. පවුල තමයි අපිට තියෙන ලොකුම හයිය. ලොකුම ශක්තිය. ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට මගේ පවුල වගේ මට ආදරේ කරලා මේ වීඩියෝ එක බලන ඔයාව. අවුරුදු දවස් කියන්නේ නෑදෑයෝ හම්බ වෙන සතුටින් ගෙවෙන දවස්. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ ආදරේ සතුට උතුරපු දවසක්. හැමදාම කතා කරන්න හම්බ වෙන්න වෙලාවක් නැති වුණත් මේ හැම කෙනෙක්ම ජීවිතේට වටිනම මිනිස්සු. ඒ නිසයි අපි අවුරුදු දවස්වලට මග හරින්න නැතුව තෑගි එහෙමත් අරගෙන මේ ගමන ගියේ. හැම අවුරුද්දෙම මේ විදියට නෑදෑයෝ බලන්න යන එක අපේ චාරිත්‍රයක්. නැත්තං ඒක අපේ පුරුද්දක් කියන්නත් පුළුවන්. හොඳම දේ තමයි කාලෙකින් මුණ ගැහෙන නිසා ඇත්තටම කතා කරන්න දේවල් ගොඩයි. හිනා නොවෙන මොහොතක් නැති තරම්. ඉතින් ආදරය විතරක්ම පිරුණු ඒ සුන්දර හමුවීම් හිතේ හරි ලස්සනට තියෙනවා. සමහර විට ඔයාලත් මෙහෙම අවුරුදු දවස් නෑදෑයෝ එක්ක ගත කරනවා ඇති. ඒ ගැනත් කමෙන්ට් එකක් තියන්න අමතක කරන්න එපා. අපි ආදරේ කරන, අපිට ආදරේ කරන තමන්ගේ මිනිස්සුත් එක්ක කාලය ගත කරන්න කොහොම හරි ඉඩක් වෙන් කරගන්න. ඉතින් අදට මේ ව්ලොග් එක මම ඉවර කරනවා. ආයෙමත් අලුත් වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු. පරිස්සමින් සතුටින් ආදරෙන් ඉන්න.